ආයුබෝවන්. ද්විමාන මියැසි පලස. යුගයන් දෙකක ගීත පරාස දෙකක රසයන් දෙකක එකතුවක් එන ලස්සන ප්‍රසංගයක් අරගෙන මම එනවා. තනියම නෙමේ, අපේ රටේ ජනප්‍රිය ගායක, ජනප්‍රිය දක්ෂ සංගීතවේදී ශර්ලි වෛජයන්ත මහත්මයාත් එක්ක. ඉතින් ඒ ප්‍රවීණයත් එක්ක මමත් දෙසැම්බර් මාසේ 20 හොරණ ශ්‍රීපාලි ශ්‍රවණාගාරයට එනවා ද්විමාන මියැසි පලස ප්‍රසංගය අරගෙන. ඉතින් අපේ වසන්ත අයියාගේ ශ්‍රවණ කථනයෙන්, ඒ වගේම මනෝජ් පීරිස් සංගීතවේදියාගේ සංගීත අධ්‍යක්ෂණයෙන් මේ වැඩේ හැඩ වෙනවා. ඉතින් ආරාධනා කරන හැමෝටම එන්න කියලා. මොකද කිහිප දෙනෙක් පොඩ්ඩක් බය වෙලා මට කතා කරලා තිබ්බා. මම දෙසැම්බර් 20 ගාල්ලෙත් වැඩක ඉන්නවා. මේකට එන්නේ නැද්ද කියලා. නැහැ. හොරණ ඇවිල්ලා හොරණ සිංගල තමයි මම ගාල්ල වැඩේට යන්නේ. ඉතින් එන්න, අපිව බලන්න, අපිව අහන්න, රස විඳින්න. දෙසැම්බර් මාසේ 20 හොරණ ශ්‍රීපාලි ශ්‍රවණාගාරයට හවස 6:30 වෙද්දි ශර්ලි වෛජයන්ත මහත්මයා ප්‍රවීණයත් එක්ක මම එනවා. ඔයගොල්ලන් හම්බෙන්න ද්විමාන එක්ක. එහෙනම් එදාට හම්බෙමු. මම සුනීර සුමංග. Thank you.